දෙනා හතම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරමින් ඓතිහාසික බෙල්ලන්විල පුද භූමියේ සිටයි මා නැවතත් ඔබත් සමග මේ ආකාරයෙන් සජීවී ලෙසින් සම්බන්ධ වන්නේ අද උදෑසන කාලයේ පටන් අද දිනය පුරාවටම අප රැඳී සිටින්නේ ඓතිහාසික බෙල්ලන්විල පුද බිමේ මේ උතුම් පුණ්‍ය භූමියේ සිට විවිධ වූ ආගමික වැඩසටහන් රාශියක් ඔබ වෙතට ගෙන ඒමේ බලාපොරොත්තුව ඇතුවයි මේ ඓතිහාසික පුණ්‍ය භූමියේ අප රැඳී සිටින්නේ मे मुहते तवत् सुविशेषी वेडकटयुत्ताक मेतन सीट आरंभ करंडट मा सूतनां वेनवा इताम मधुर मनोहर ऊ काव्यमय धर्म देशनावक श्रवणय करंडट उबट अवस्था उदाकर देन्नट मा मेतन सीट सूतनां वेनवा ए सदा इमहात गौरवेन नमस्कार पूर्वकव अद दवसेदी अपि आराधना कला मे उतुम पुण्य भूमियट वेडम करना हेटियट तेलिकड श्री सुनंदाराम पुराण महाविहाराधिकारी काव्याश्री काव्य विशारद गाल मांपिटी सिरि सुमन स्वामींद्रयानन वहन्सेट अपि हामुदुरु बोहोम गौरवेन नमस्कार पूर्वकव पिलि अरगन्नट कैमति एसेनम उन्वहन्सेगे मधुर मनोहर हडिन पारिलेय एत रजुगे कथा पुवत ओबट मेदेन सिट श्रवणय करन्नट अवस्थाव सलसेनवा अपि हेमदेनाम नमस्कार पूर्वकव साधुनादयक पवत्व अपे गौरवनीय स्वामींद्रयानन वहन्सेट आराधना करमु काव्यमय धर्मदेशनाव आरंभ करना हेटियट अवसरय अपे हामुदुरुवने नमो तस्से भगवतो अरहतो सम्मा सम्बुद्धस्से वीर विशारद गुणयिन् सोबेन सनरामर बुदु समीदु आपे सार सुदम रास लोबट वदाहाल वीतरागी मुनि रजींदु आपे मार पराजेन तिलोव में जय गात सुगत ततागत मुनिंदो आपे तबा पाद मूले मगे हिस बेतियेन वंदिने मी संबुदु समींदो आपे वंदिने मी संबुदु समींदु आपे पारगत वे बुदु समींदुन तिलोवेट दिसु मिहिरी दाम सिसीले आपे सारनीये ओ निरुवानय वेत सित युमुखल दाम गेय आपे दारनीय कोट हदवत गेमूरे सिरिमत उदाम मिहिर आपे तबा सिरस माते दोत में बेतियेन नम दिमियम दाम सायूर आपे नम दिमियम दाम सायूर आपे नैर ससर माग पेमिनी नेक दुक वल खालन बुदु पुतुन नापे सार सील गुण मिहिरन पोषित दक्किनेय सांग रुवन आपे मार पराजेन जय लब गन्नट बाउन वडन पीन कितय आपे तबा बेतिन माम
सिरस में पालांग वंदिनी मी पिनवात संगुन्नापे वंदिनी मी पिनवात संगुन्नापे ये जान पसुतादीरा निकम्मोप समेरता देवापिते सं पिहयंति संबुद्धानं सति मतं दहनी एलुन केलिस संसिंदु निवने ही एलुनु संबुदुरदुंट देव मिनिस्सु कैमति वे दम्म पदे बुद्ध वग्गे तुंगवेनी गाता रत्न मुल सिंद लान तामनु वेनिन केलेस वाने वीरे गाते युतो आप सेम सीयलो तेने ए बेवीन पुरा सांद नीलांबर नेगेन दीने आद कावि बानट देसावान योग देवनो मैंने ऐसुवत दाहम निसेकव आम निवान तेरे सैन सेनु नियत माई काउरुत ए सेंदवारे सिलमाल सुवेंद सीत सान सेन आतर तुरे हांडवमी मेलेस आद कावियेन दाहम बेरे सुंदर बो मलुवे पुरा सिसिल सुलंग हमन सारिन हदवत पह दिन अतरे उत्तम कहा से उरु कोनिन लो सत सन सालन्नट रंगिरो खविये बारेन सेल पार मिता पुरमु बिल्लन विल वेहर बिमेन बिल्लन विल वेहर बिमेन कोटे राजधानी ऐतिहासिक बेल्लन्विल राजमहाविहारे विहाराधिपति अति गौरवनीय आचार्य बेल्लन्विल धम्मरत्न नाहिमिपाणन वहंस एवगेम विहाराधिकारी शास्त्रपति बोरलेसगमुवे पेमरत्न माहिमिपाणन वहंस उन्वहंसेला दिनम वहंसे एतुलु अति पूजनीय महा संग्रत्नेन अवसराय सुदु संदरेस गला हेलेन्नट निलंबर सकसेन मे उतुम पुन पोय दवसे उतुमु तेनुवन सदहसितिन अभिवंदनीय करमिन अद दवसे हिरु टीवी सील पारमिताव काव्यमय धर्मदेशनाव मे ऐतिहासिक पुदबिमे सिट सजीवी आकारेन पवत्वेन हिरुमाद्य जाले सभापति रेनो सिल्वा मैतितुमागे संकल्पयक अणुव मे महा पिनकम सिदु करन वेलावे
එතුමන්ටත් ආශිර්වාදය ප්‍රාර්ථනා කරමින් කාව්‍යශූරි ශාස්ත්‍රපති සගම අනෝමදස හිමියන් රචනා කරන මේ කාව්‍ය ධර්මදේශනාව අපි මෙතෙන් පටන් ශ්‍රවණය කරමු. අද දවසේ මේ ධර්මදේශනාව තුලින් ඔබට පහදා දෙන්නට සූදානම් වෙන්නේ ගලනා දොලට හමනා සුලගට පිපෙනා මලට දැනෙන සම්බුදු කරුණාවේ අසිරියයි. ඒ අසිරිය ළඟ සිත පහන් කරගත් පාරිලෙය්‍ය ඇත්රජුගේ කතා පුවතයි මේ දේශනා කරන්නේ. එසේනම් ඒ කතා පුවත ශ්‍රවණය කරන්නට කලින් අපි සම්බුදු කරුණාවේ මිහිර පිළිබඳව මදක් විමසා බලමු. सन राम राय आप मुनि सांद तिलो गुरु एबविन करति कातलो सातुन गारु मेयत्ताक य सायोरे राल बींदेन तुरु अदटत मागे बुदु हिमी माई नेगेन हीरु बव कड तुरावट नुवनीन वेट बेंदे देसुतुन लो वेट आम रास दाम माक रांदे मुनि गुन पुद नुवास सासरे ही दुख सिंदे तामत पीपे नील महानेल आरविंद समतिस पेरुम दाम सापुरा सासर गेवा सौलो सातान कारुणावेन निवने होआ देल्लु दायावट एविलेन सितुम निवा मुनि पावादिति लोव तेरी सान सातुन पावा පින්වත්නි බුදුන් වහන්සේගේ කරුණාව ඉදිරියේහි දමණය නොවු කෙනෙක් මේ ලෝකේ නැති තරම් තිරිසන් සතුන් පවා උන්වහන්සේගේ මහා කරුණාව ඉදිරියේහි දන නමා වැඳ නමස්කාර කර බව අපි දන්නා කරුණා. ඒ අතරේ බෞද්ධ සාහිත්‍යයේ නොඑක් තැන අලියතුන් පවා භාග්‍යවතුන් වහන්සේ ඉදිරියේහි සුපසන් වූ අයුරු පැහැදිලි වෙනවා. එදා බුදු වටන කළ පාරිලෙය්‍ය ඇතාගේ පටන් මෑතකදී බුදු වටන් කොට දෙයින් සමුගත් නැදුම් ගමුවේ ඇතාතෙක් දිගු ඉතිහාසයෙන් බිඳක් අපි විමසා බලමු. මෙසේ සාදෙත් කුලේ ඉපදී පෙර महाबोसत तो तम दाल देख दान दे में पिन कर गातु खाता पुवेत दानी तिलोवे सेम पिन वातु एदत पेरुम दाम पीरुवा महादाल एतु तावात वीटेक एतन कुलये जन्मय गातु
දස පිරුමන් පුරනා විට මහා බෝසත්තු පලවා හැර දුරින් දුරට සෑමවන සත්තු මවහාට උවටැන් කෙරුවෙත් මහබෝසත්තු සොලසක් රාකල්ලසක් බේ ඇස්ගෙනිගත්තු නාලාගිරි එව්වවිටත් මිනිසත් සත්තු බුදු පාළඟ දමනයවේ බිමයිඳගත්තු අයුරුත් සිහිකරනු මැනවි පින්වත් ඇත්තු පාරිලෙය ගෙජෙදුන් මෙන් පින්කරගත්තු නැදුම් ගමුවේ ගෙජෙදාමෙන් මහදල ඇත්තු හින්දේතේ තවත් බුදුකුලු නැස හිමිකරගත්තු අපි සිහිපත් කරගමු ඒ පින්වත් ඇත්තු පින්වත්නි බෞද්ධ සාහිත්‍යයෙහි මාතු පෝසක ජාතකයෙහි චද්දන්ත ජාතකයෙහි ආදී ජාතක කතාවල මෙන්ම බුදුන් වහන්සේ ධර්මාන කාලයේ නාලාගිරි හස්ති රජු පාරිලෙය හස්ති රජු බද්දරේක හස්තියා ආදීන් පිළිබඳ අති රමණීය අයුරින් විස්තර කොට තිබෙනවා. ඊයෙතින් සඳහන් කළ පරිදිම අපි අද දිනේ ඒ අතරින් විමසා බලන්නට සූදානම් වෙන්නේ පාරිලෙය ඇත් රජුගේ බුදු උවටැන පිළිබඳවයි. එසේනම් අපි ඒ පිළිබඳව සවිස්තරාත්මක දැනගනිමු. මෙසේ පෙරදඹ දීවේහි ඕපුවතකි කියැවෙන්නේ එහි තිබු සොඳුරු කොසඹැනුවරට යන්නේ තුන්ලෝ සතට සිරි සදහම් දේශමින්නේ බුදු හිමි ගෝෂිතාරාමෙහි වැඩ උන්නේ මහසඟ පෙරේස දස දහසෙන් එකට බැඳේ ඒ මහවේහෙරේ සදහම් මග වඩින ලදේ එනමුත් කාලක් යන විට අසමගියේ යෙදේ උන්නා අපේ බුදු හිමිටත් සවන් නොදේ දෙපිලක් බෙදී හිමිවරු නොමා ගෙහි යනවා දන් පැන් පුදෙන අයටත් මෙය සැලවෙනවා දෙවියන් බඹුන්ටත් මේ ගැන හෙළිවෙනවා සිදුනේ
කුමක් දැයි මින් පසු කියවෙනවා පින්වත්නි අපේ ලෞතර බුදු පියාණන් වහන්සේ ජීවමානව කොසබෑ නුවර ഘോഷිතාරාමයේ වැඩ වුණු කාලයේ වැසිකිලි බඳුනක ඉතිරි වූ දිය ස්වල්පයක් අරමුණු කරගෙන විහෙර වැසි භික්ෂුන් වහන්සේලා දෙපිරිසක් දෙපිලකට බෙදී අසමගිකම් ඇති කරගෙන විවාද කරන්නට වුණා. එෙහිදී බුදුරජාණන් වහන්සේ මහණෙනි සමගිවිය යුත්තාහුය විවාද නොකල යුත්තාහුය ආදී වශයෙන් ඒ භික්ෂුන් වහන්සේලාට අවවාද කළත් උන්වහන්සේලා එම ඔවදන් නොතක අසමගිය නිතරම පතුරන නිසා සිදුවෙන්නේ මෙන්න මෙවන්නක් වැසි කිලි බඳුනක තිබුණු දිය පොදක් සංවාදෙට මුල් වෙලා ඇත දහම් විනය දත් හිමිවරු එසඳෙහි විහෙරෙහි දෙපිලට බෙදී ඇත සමගි වන්න යැයි බුදු හිමි දෙසුවත් එයටත් දෙසවෙන නොදී ඇත බුදු ඔවැදනටත් හිස නොනැමු අය එකලත් සසුනේහි රැඳේ ඇත සම්බුදු ඔවැදන් නොඅසන හිමිවරු සමගි මගට නැත පිවිසෙන්නේ කලහ විවාදෙන් අනසි මගක් ගෙන දෙපිලට බෙදිලයි පසු වෙන්නේ මේ මොහොතේදී ලෝතුරු සමිඳුන් තීරණයකි දැන් අරගන්නේ වෙහෙරද අතහැර සංගුණ්ඩ අතහැර වනයට යන්නට සැරසෙන්නේ පාසි උරුදගෙන සම්බුදු හිමියන් නගරය අතහැර වැඩමනවා පාරිලෙය නම් වනයට තනිවම ඒ මොහොතේදී පිවිසෙනවා වස් තුන් මාසය එම වන අරණේ ගත කරනට දැන් සිදු වෙනවා අසන්න පින්වත එයින් පසුව දේ සොඳුරු දෙයක් එහි සිදු වෙනවා පින්වත්නි අපේ ලෞතර බුදු පියාණන් වහන්සේ කලහ විවාද කළ භික්ෂුන් වහන්සේලා අතහැර හුදෙකලාවම පාරිලෙය වණයට පිවිසෙන්නේ අසමගි සංඝයා හා විසීම ප්‍රතික්ෂේප කරමින් එසේ වණයට වැඩම කළ කල්හි තම ඇත්පෙළ අතර හුදෙකලාව වසන පාරිලෙය නම් ඇත් රජුට රන්වන් රුවින් බැබළෙන දෙතිස් මහා පුරුෂ ලකුණින් සපිරුණු සල්ගසක් මුල වැඩහිඳින අප බුදු පියාණන් වහන්සේ දකින්නට ලැබෙනවා ඒ මොහොතේ සල් මල් සුවඳ පාරයන සෙල් සුවඳ හමා සල් රෝක මුලෙහි උන් කාල කුළු නැසෙන් අමා ඇත් රජු පැමිණ ඒ දෙස තම දෙනෙත් යෝමා වැන්දා මුනිඳු හට පින්වෙත සිරස නමා
याली याली पहद सीतो वेले बोदु आसीरी बाला वान पास रेगे नवीत बैती बार सीतिं नेला तेलो वाग सामींदु आबीयस माल पेतीद हेला एतन राजु एदा दीन एही ओवटंद कला बोरदिय इवत कोट सिहिलेल पोकोनो ताना पेन पहासुवेट मुनिदुट सिहिलकिन मना एतन रजु करपु ओवटन मित सितुम दिना सवनिन असायत मिन पेरसियलो देना पिनवत नियदा लोतुरा बुदुप्यानन वहां से पिलिबंदव पहदुनु मे पारिलेय एत्रजु उन वहां से एट वन पसमाल निलागिन बित दानिय पिनिस पूजा करन्नत तो उना एपमनक दे नोब බුදුන් වහන්සේ වැඩ වැඩ සිටිනා තැන් පිරිසිදු කොට සුවඳ මල් කෙසර උයිස සුවඳවත් කළ අයුරුත් බෞද්ධ සාහිත්‍යයේ දකින්නට ලැබෙනවා එසේ ලෞතර බුදුරජාණන් වහන්සේට පෑන් වැළඳීමට හා පෑන් පහසුවට විල් පොකුණු පවිත්‍ර කරමින් දැක් වූ සම්බුද්ධ පූජාව කොයිතරම් රමණීය වන්නේද මහරයේහි අවදිවි दंडु कंदक सोडिन गेन एतन राजिंदु महावनये सरणवा सतासे उपावगेन उबे दुरक बुदु हिमिट वेवियै गिजिंदुंट सितेनवा अप मुनिंदु सुराकिन्न सुराकिमिन पिंगन मेसियलु उवेटनम करनवा दिवा कलमेन रयद करपु महासत्कार तवे तवत मम उबट कियनवा पिंडु सिंगा वडिन विट मुनिंदु संद गम दोरट पेर मुने गमन मग एदेनवा पासे उरु गरु सितिन तबा कुंबस तलये निबंदवम उपहार करनवा विलेहि पिपि पस पियुम निलागेन रेगेन वित लोतुरा मुनिंदु सांद पुदेनवा पुदा तम जीवितय सदा नंदन सितिन एतन राजिंदु पेरुम दम पुरनवा महावैष्णस वेटेन वित සම්බුදුන් නොතෙමෙන්න ගිජිඳුන්ට එම කල්හි සිතෙනවා කඩාගෙන විත් වනෙන් අතු කැබලි පිළිවෙතින් වියනක්ද සොම්නසින් බඳිනවා हुदेकला नोम कोटम किसी विटक मुनिरादुन पासु पासिन सेमतेनम हिंदीनवा
බුදු බලය මේ තමයි පින්වතුනි මේ ලොවේ බණ පොතේ තව කරුණු තියෙනවා පින්වත්නි එදා පාරිලෙය ඇත් රජු තෙමසක් පුරා බුදුරජාණන් වහන්සේට උවටැන් කරන කල්ලි කොසබෑ නුවර වාසී උපාසක උපාසිකාවන්ට බුදුරදුන් නොදක සිටින්නටත් බණ නොවසා සිටින්නටත් නොහැකි බව ඔවුන් විසින් ආනන්ද හිමියන්ට සැල කරනවා එවිට ආනන්ද හිමියන් 500ක් පමණ භික්ෂුන් වහන්සේලා පිරිවරාගෙන පාරිලෙය වණයට වැඩම කරනවා බුදුරජාණන් වහන්සේ නැවතත් වැඩම කරවා ගැනීම වෙනුවෙන් උපාසක උපාසිකාවන්ගේ ඉල්ලීම ගැන බුදුරජාණන් වහන්සේට ආනන්ද හිමියන් විසින් දක්වනවා ඒ මොහොතේ පින්වත්නි ආනන්ද හිමියන්ගේ පැමිණීම කරදරයක් යැයි සිතන පාරිලෙය ඇතු ආනන්ද හිමියන්ට මුගුරක් අරගෙන කරදර කරන්නට සැරසෙනවා නමුත් බුදුරජාණන් වහන්සේගේ නියමයෙන් උන්වහන්සේ පාරිලෙය ඇත් රජුට මෙන්න මේ විදියට සැල කරනවා වලකිනු මැන ඇත් රජුනේ මගේ උවටන් හිමි නම ඔය එන්නේ අනද කියා කිවොත් සැම දන්නේ එබැවින් කිසි විපතක් නොකරන්නේ ඒ ඇසු විට ඇත් රජු දමනය විය දන්න නමමින් පාපිනි පාකර විය බුදුන් දකින්නට හිමිවරු රැස් විය එයින් පසුවදී මෙලෙසින් සිදු විය පින්වත්නි එදා බුදුරජාණන් වහන්සේ වැඩමවාගෙන යෑමට පැමිණි ආනන්ද තෙරුන් වහන්සේ සහ මහා සංගරුවනට තමන් පැමිණි කාරණේ උන්වහන්සේ ඉදිරියේහි සඳහන් කළ කල්හි බුදුරජාණන් වහන්සේ පාසිවුරු රැගෙන නැවතත් සවැත් නුවර කරා වඩින්නට සූදානම් වුණා ඒ ඇත් රජු ඒ ගමන වළක්වා හිඳින කල්හි බුදුරජාණන් වහන්සේ සඟුන් අමතා මෙන්න මේ විදියට ප්‍රකාශ කරනවා වලකයි ගාමන ඇවිදින් ඇතු පෙර මාගට වැටෙහි ඒවිත ඇතු ගේසිත බුදෝ හේමිට අමතයි ඒයින් පාසු බුදු හිමි සංග පෙළට පහදායි ඒසේ උනේ කීම දැයි සෑම දෙනට තිරිසන් වූවත් බෝසත් ගති පිරිහිතට පෙරුමන් සීතම වැඩි වෙයි නීති දාන පිනට යාමට නොහැකි වෙයි ආදවනයෙන් පිටට අවැසිලු දානක් දෙන්නට මහ ඇත් රජුට දෙසවන් දෙවින් සැම හිමිවරු බුදු බණට වනයේ නැවතුනා නොයමින් නගරයට ඉන්පසු පිවිස මහ ඇත් රජු වන ගැබට පලවැල සොයයි දන් දෙන්නට සංග පෙළට පින්වත්නි
එදා මේ ඇත් රජු වනයේට පිවිසිලා කොස් දෙල් වැලවරක අඹ ආදී පළතුරු නෙලා රැස්කොට පසුදින මහා සංඝුන්ට මහා දානයක් පූජා කරන්නට වුණා. දානෙන් පසු භික්ෂූන් සමග බුදුරජාණන් වහන්සේ නගරයට වඩින්නට සූදානම් වන කල්හි ඊට අකමැත්ත පෙන්වූ පාරිලෙය ඇතු සංඝුන් පිටත් කොට බුදුරදුන්ට වනයේ නැවතී හිඳින ලෙස සංඥා කොට සිටමින් සිදු කළ ආරාධනාව කවි සිතකට දැනෙන්නේ මෙන්න මෙහෙමයි. ඇවිදින් මෙතරම් දුර දිග ගෙවලා තිමසක් මහවනෙහි වැඩ හිඳලා නොයන්න හිමියනි මා අතහැරලා උවටන් කරනෙමි පලවැල සොයලා තිරිසන්නුවත් පෙර පව් කරලා පිහිටක් විය මාට හිමි සඳ වැඩලා ලෝතුරු මුනිඳුනි මෙහි වැඩ හිඳලා දිනු මැන මාහට සෙනසුම ලබලා ඇතිමුත් මම දිගු ආයුෂ විඳලා උතරම් කරුණාවක් නැහැ දැකලා සම්බුදු හිමියනි මාගෙන හිතලා නොවාඩේනු මැනවේ නගරය සොයලා ඒ ඇරුමින් පසු අප බුදුන් වහන්සේ ඇත් රජුන්ව අමතනවා. ඇත් රජ ඔබට මේ වනයේහි මේ භවයේහි සිව්පල නිවන් දැකිය නොහැකිය. ඔබ මට කළ උවටැන් බොහෝය. එය පාරමිතාවකි. එබැවින් මතු සුගතියෙහි ඉපිද කුසල් වඩා නිවන් සාක්ෂාත් කර ගැනීමට ඔබට හැකිය. ඒ අන් කිසි අයුරකින් නොව මතු කලකදී මණ්ඩ කල්පයෙහි මංගල නමින් සම්බුද්ධත්වය ලබමින් ඒ ආකාරයෙන් පින්වත්නි ඇත් රජුට මතු බුදු බව ලබන වරම් දී බුදුන් වහන්සේ පාරිලෙය වනය අතහැර වැඩම කළ කල්හි සිදුවෙන්නේ මෙන්න මෙවැන්නක්. හා දෙවත පුරාලාත උල්ගෙනි ඇවිලෙනවා උණු කඳුලැලේම නිතු සංගලින් වැගිරෙනවා වාවා ගන්න බැහැ සියෝ ළඟ වේඋලෙනවා පින්වත එදා ඇත් රාජු බිම පෙරලෙනවා දැකුමට නොහැකි හින්දා බුදු සමිඳු යාලේ පායුග නාමද මුනිසිරේ පාද කාමලේ වෙලේ ශෝකෙන් බාරව අපමණ දුම්නාසින් ගිලි ඇතුමිය ගියා පින්වත තාම පාපුව පැලේ ඇත් රජු එදා මහා
වනයේහි මිය යනවා සිත් පිත් තිබෙන කාටත් දුක ඇති වෙනවා බුදු උවටනින් කල පින්කම් පාල දෙනවා මිය ගිය සැනින් දෙව්ලොව ගොස් ඉපදෙනවා පින්වත්නි එදා බුදුන් වහන්සේ යන මග බලා වුන් පාරිලෙය ඇතු දුක ශෝකයේ උහුලාගෙන නොහැකිව ලය පැලී මිය ගොස් තෞතිසාවෙහි උපත ලබනවා දසබෝධි උප්පත්ති කතානම් ධර්ම ග්‍රන්ථයට අනුව පාරිලෙය ඇතු මතුලව මංගල නමින් නා බෝධියක් මුල සම්බුද්ධත්වයට පත්ව නිවි සැනසෙන බවයි සඳහන් වෙන්නේ එබැවින් අපත් සසර දුක නිවාගනුවස් දාන සීල භාවනා ආදී ත්‍රිවිධ පුණ්‍ය ක්‍රියාවන් වල නිරත වෙන්නට මේ සුදුසුම කාලයයි තිරිසන් සාතුන් ඌවේ බවයේහි දුක දන්නා බුදු කරුණාව ලාභමින් සීත සතුටෙන්නා නොමසිට තාවත් පාවු ගන දුර කාර පින්නා සසරින් නිවෙන මාවත වෙතටම පැන්නා එබැවින් ආපත් තාව දුර බව ගාමනේ නොයා යහපත කුමක් දැයි තමනුවේ නැසින් සොයා ඇති කොට සියලු සතටම සිත් විලෙහි දයා නිවෙනම පාතමු සිරි සදහම් ගීය ගායා පාපය නිසා මිනිසුන් දුක් ගීය ගයයි දුසිරිත් වලින් කිසිවෙකු සුගතියට නොයයි තෙරුවන් පුදෙන කොයි කවුරුත් නිවන සොයයි අද කවි බණින් පහදා දෙන කරුණ එයයි එසේනම් පින්වත්නි මේ කාව්‍ය ධර්ම දේශනාව අවසන් කරන්නට මත්තෙන් අපි මේ පුණ්‍යානුමෝදනාව පළ කරමු මේ ඓතිහාසික බෙල්ලන්විල රාජමහා විහාරයේ ගෞරවනීය විහාරාධිපති නායක මාහිමිපාණන් වහන්සේට ඒ වගේම විහාරාධිකාරී මාහිමිපාණන් වහන්සේ ඇතුළු පූජනීය මහා සංඝරත්නියටත් සියලු ලෝවැස්සන්ට මෙවැනි වූ දහම් පඬුරක් මේ උතුම් පෝය දවසේ තිලින කරන හිරු මාධ්‍ය ජාලයේ සභාපති රේනෝ සිල්වා මැතිතුමා එම මැතිනිය ප්‍රදාන එම පවුලේ සියලු දෙනාටමත් මේ දහම් පඬුර තුලින් අපි පුණ්‍යානුමෝදනාව ආශිර්වාදය ප්‍රාර්ථනා කරමු මේ වටිනා වැඩසටහන ඔබ අතරට ගෙන එන්නට කටයුතු කරන හිරු මාධ්‍ය ජාලයේ කාර්ය මණ්ඩලය ඒ හැම දිනාටමත් අපි තුනුරුවනේ ආශිර්වාදය ප්‍රාර්ථනා කරමු ඒ වගේම මේ දේශනාව ශ්‍රවණය කළ අද දවසේ සීල සමාදානයේ යෙදුණු මේ ඓතිහාසික පුදබිමේ ඉඳගෙන සීල පාරමිතාවට පින් පුරන්නට එකතු වෙච්ච ඔබ හැම දිනාටමත් උතුම් නිර්වාණ අවබෝධය පිණිස මේ ධර්ම දානමේ පින්කම හේතු වේවා වාසනාම වේවායි
අපි ප්‍රාර්ථනා කරගනිමු. අවසාන වශයෙන් අපි ප්‍රාර්ථනා කරගනිමු මේ පින්කම. කවිබන ඇසුසිත සුවපත් වෙත්වා දෙවින තෙවින හැඟුමන් දුරු වෙත්වා සතර අපාදුක් ගිනි නිම වෙත්වා සියලු දෙනා ලොව නිවන් දකිත්වා සියලු දෙනා ලොව නිවන් දකිත්වා සියලු දෙනා ලොව නිවන් දකිත්වා ඔබ සැමට තෙරුවන් සරණයි. ඇමතිවරුන්ට ජනපතිගෙන් ලැබුණු කැඳවීම. නිමක් නැති ඉන්ධන පෝලිම්. අටවෙනි දිනටත් යන ගෝල් ෆේස් අරගලය. සරණක් නැති සංස්කෘතික මධ්‍යස්ථානය. ඇඳුම්